අයිබෝන් මගේ මචිනි වල ආදරෙන් පිළිගන්න. ඉතින් මම අද පෙන්නන්න යන්නේ මේ කේල් වලින් කොහොමද පොරේජ් එකක් හදාගන්නේ කියලා කැඳ එකක්. හරිම ලේසි. අපි ලංකාවේ කැඳ හදන විදිහටම තමයි හදන්නේ. මේක හරිම ගුණයි. මේ හරියට මේක ගැන කතා වෙනවා. මේකෙන් කොච්චර අපිට ඇඟට පෝෂ්‍ය හම් වෙනවද කියලා කියන්නේ ගොඩාක් හෙල්ත් බෙනිෆිට්ස් තියෙනවා මේකෙන්. කැන්සර් වලට එහෙම ගොඩාක් හොඳයි කියනවා. ඉතින් මේක රස පෝරේජ් එකක් අපි ඕට් මිල් දාලා හදාගමු. ඉතින් අපි බලමු කොහොමද ඉක්මනටම හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි වතුර කෝප්ප දෙකක් දාලා ඒකටම අපි දාමු ඕට්ස් කෝප්ප කාලක්. මේ වගේ කෝප්ප කාලා රෝල් ඕට්ස් තියෙනවා නම් හොඳයි. ඉතින් මගේ ළඟ තියෙන ඉන්ස්ටන්ට් ඕට්ස්. ඒක නිසා මම ඉන්ස්ටන්ට් ඕට්ස් එක පාවිච්චි කරනවා. ඉතින් මේක අපි දැන් උතුරන්න දෙමු. මේකට ලුණු අවශ්‍ය ප්‍රමාණයට බලලා ඔයාලා එකතු කරන්න. ඒ අතරතුර අපි අපේ කොළ ටික බ්ලෙන්ඩ් කරගමු. ඉතින් මේකට මම දාන්නේ ග්‍රෑම් 100ක් කේල් දානවා. පොඩ එකතු කරගන්න. ඔක්කොම එක සැරේ දැම්මොත් සමහර වෙලාවට මේ ඒකට වතුර කෝප්පයක් එකතු කරමු අපි. සුදු ලුණු බෙක් දෙකක් තුනක් විතර දාලා මේක හොඳට මේ හීනි වෙනකම්ම බ්ලෙන්ඩ් කරගමු. මේක හීනි වුන් නැත්තම් එහෙම කනකොට මේ නූල් එනවා. ඒක නිසා හොඳටම බ්ලෙන්ඩ් කරගමු. වතුර මදි නම් වගේ බලලා ඔයාලා පොඩ්ඩක් එකතු කරගන්න අපහු. ඔක්කොම ඒකේ ටික තියෙන ටික ඉතින් දාගෙන චුටු දදා එකතු කර මේ බ්ලෙන්ඩ් කරගන්න. හිතන්න මම තව වතුර කොප්ප කාලක් විතර එකතු කරනවා නැත්තම් මදි වෙයි. මේක දාලා යන්න එපා. මේ ලිප උතුරලා සමහරලාට එළියට යනවා. ඔයාලා කැමති නම් විතරක් පොල් කිරි එකතු කරන්න. මම මගේ ස්කිම් මිල්ක් තියෙනවා. ඒකෙන් මම කෝප්ප කාලක් විතර එකතු කරනවා. සමහර අයට පොල් කිරි ගන්න බෑ කියලා හිතනවා නම් ඉතින් එයාලට කිරි එකතු කරන්න පුළුවන්. ඉතින් කෝප්ප කාලක් විතර ඒකේ. ඒක අකමැති නම් වතුරෙන්ම හරි කමන්න. ඉතින් හදන්න පුළුවන්. ඉතින් මේක දවස් ගානෙම හදන්න ඕනේ නැහැ. එක සැරේ හදපුවම දවස් 3-4ක් වගේ තියෙනවා මට. ඉතින් හැමදාම වගේ උදේට අරගෙන කප් එකකට දාලා මයික්‍රෝවේව් එකට විනාඩියක් විතර දාපුවම අලුතෙන් හැදුවා වගේ ආපහු රස්නෙට බොන්න පුළුවන්. ඔයාලට පේනවා ඒක හොඳට උතුරනවා. ඉතින් මේ ඉතුරුපුවම කේල් ඇති. ඉතින් මේක ඇවිල්ලා මම පෙරලා අයින් කරන්නේ මුකුත් නැහැ. ඒ පල්ප් එක ඔක්කොම එකත් එක්කම තමයි දාන්නේ. ඉතින් හිමීට දාගන්න ඇඟට විසි වෙයි බලාගෙන. දාලා හැබැයි යන්න එපා. දාලා මේක වතුර චුට්ටක් විතර දාලා හොදලා ආපහු ගන්න. තාලා යන්න එපා. උතුරනවා ලිප. මේක එක බබල් එකක් වගේ නිකන් උතුරාගෙන වගේ ඉති ටක් ගාලා ලිප ඔෆ් කරලා දාන්න. ආයෙත් ගොඩක් වෙලා තියෙන්න ඕනේ නැහැ. ඉතින් මේ තියෙන්නේ මගේ රස හරිම රහයි. මේක උදේට බ්‍රෙක්ෆාස්ට් එකක් හැටියට ගන්න හරිම ඉක්මනට හදලා බීලා යන්න පුළුවන්. මොකද අපිට හදපුවාම එක සැරේට ෆ්‍රිජ් එකේ දවස් 4ක් විතර තියන්න පුළුවන්. මොනවාක්වත්ම වෙන්නේ නැහැ. අරගෙන උදේට මයික්‍රෝවේව් එකට දාලා පොඩ්ඩක් මේ බොන එක විතරයි තියෙන්නේ. හරිම රහයි. හරිම ගුණයි හැමදේම. ගොඩාක් ගුණයි. ඇඟට ඉතින් ඕට්ස් එක හදන්නේ අපි. ඉතින් ඔයාලත් මේ විදිහට කේල් හදලා බලන්න. කිසිම අමහිරක් නැහැ. සුදු ලුණු ඔයාලට ආස නැත්තම් ඉතින් අයින් කරන්න ඒක.
ඊළඟට සුදු ලුණුත් එක දාපුවම තවත් ගුණයි. ඉතින් ඔයාලත් හදලා බලලා මට කියන්න කොහොමද කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනකන් stay safe and take care. Bye bye to everybody.